ගොඩක් කාලෙකින් අදත් වීඩියෝ එකක් ගෙනාවා. මේ කූඩුවකුත් ගෙනල්ලා තියෙන්නේ. මම වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. මේ ශාස්ත්‍රියම් එක්කෙනා තා මං අන්තිම වීඩියෝ එකක් දැම්මේ. මේ එයා නම් එළවනවත් එක්ක වැහෙන්නම යනවා සතා. මේ ඉන්නේ මෙයාලා ඒ බිත්තර දාලා පැටිය අනිත් කූඩේ දැම්මා. මේ එයා කොහොම හරි යට බක්කියකට වැටිලා කකුල අමාරුවක් තිබිලා මේ මොකද්ද ඒ අනිත් එකට දැම්මා. මේ දැන් එයා සාමාන්‍ය විදියට කනවා මේ තනියම. මෙයාලා ඉන්න ශාස්ත්‍රීය එක්කෙනා හොඳට මහත් වෙලා හැදිලා. එයාලා ඉන්න ආයෙ බිත්තර දාලා තියෙන්නේ. පැටව් ආපුවම වීඩියෝ එකක් ගන්නම්. අනිත් කූඩේ ඇරලා තියෙන්නේ කොණ්ඩේයි මේ අලුතෙන් ගෙනාවු මේ පැටියා. මේ කාක්කල් පැටියා අලුතෙන් ගෙනාවු කිරිල්ලියෙක්. හතරක් තුරු ඊයා. මේ කූඩේ මන්ට කියන්නේ මේ තමයි අලුතෙන් ගෙනාවු කූඩේ. බක්කි ගැහුවා අපි මේ තමයි ඉන්නේ අර ඉන්නේ පැටියා. බක්කි එහෙම තමයි ගහලා තියෙන්නේ. අද අලු කිරිල්ලියෙක් ගෙනා මේ ඇස් රෝස අලු කිරිල්ලියෙක් ගෙනා හවස. මේ ගැන වීඩියෝ එකක් ගන්නම්. මේ තමා තියෙන්නේ කූඩේ බක්කි ගහලා රෙහිල් වහලා තියෙන්නේ. බක්කි ලොකුවට හැදුවා බ්‍රීඩින් සයිස් එකට. දැන් කූඩු තුනක් තියෙයි. මෙහෙම තමා මේ වහලට යන්න තියෙන්නේ. මේ එළවලා ඉඳලා දැන් මේ කූඩුව වැහුවා. අර අනිත් මහා කූඩේ සත්තු ගියේ හින්දා මේ මෙයාලා නම් ඇරලා තියෙන්නේ. එයාලා හුරුයි මේ අර උඩ යන්නේ මේ මිදුලේ මං ඉන්නේ වහලට යනවා එනවා. මෙයා එහෙම කලින් කලබල වෙලා හිටිය එක්කෙනා ඒ මේ දැන් ඉන්නවා කලබල නෑ. ආ ඉන්නේ මේ දෙන්නට කිරිල්ලිය ගේන්න ඕනේ. ඒ අලු කිරිල්ලිය මේ මෙයාට ජෝඩු කරන්නත් හිතෙන ආයෙත් මෙයාට අල්ලෙක් ජෝඩු කරලා හරියන්නේ නෑ. මේ හොඳ කිරිල්ලියෙක් තමයි ජෝඩු කරන්න ඕනේ මෙයා. නැත්තම් අර කියන්නේ නෝමල් සත්තුනේ එන්නේ මේ හින්දා වෙන කිරිල්ලියෙක් ජෝඩු කරනවා බලමු. ඔයාලා කමෙන්ට් එකක් දාන්න මොනවා ජෝඩු කරන්න කියලා. මෙයා ඉන්නේ. විස්තර ඉතින් තියෙන්නේ ගොඩ කාලෙක වීඩියෝ එකක් ගේන්නත් බැරි වුණා. මෙයා පොඩ්ඩක් අල්ලලා පෙන්නන්න. මේ ඉන්නේ. හොඳට මහත් වෙලා සතා හැදිලා තියෙනවා හොඳ කුරුල්ලෙක්. දැන් නම් ටිකක් කලබල වෙලා තියෙන්නේ. එහා ගෙදර මේ කූඩේ ඉන්නවා කිරිල්ලියෙක් ඒ කුරුලා ගිහින් ඉන්නේ. එහෙට ගිහින් මේ අද බලද්දි එයා මොකද්ද කිරිල්ලි එක්ක සෙට් වෙන්නද කොහෙද ඒ බක්කියට වෙලා ඉන්නවා. මේ ගේන්න ගේන්න උඩ ගහලා ඉවර වෙලා වහලට බලන්න එයාලා ගෙදර ගිහින් හවස එනවා. මේ දැන් නම් අල්ලන් ආ වීඩියෝ එකට ඕන හින්දා කිරිල්ලියෙක් ගේන්න ඕනේ නැත්තම් වදේ. මේක තමයි පැටියා හිටියේ කලින්. ෆෝන් එකක් කරනවා. බිත්තර දාලා තියෙනවා නම් අමාරුයි. පස්සේ වෙලාවක පෙන්නන්න. වෙලාවට කිරිල්ලිගේ අර බඩ ගාවින් පේනවනේ. තමා තියෙන්නේ මේ මං ගෙනාවට පස්සේ වීඩියෝ එකක් ගේන්න. ගොඩ කාලෙකින් ගේන්නේ මේ හරි බෑ වුණා සත්තු ගොඩක් බාලා දුන්නා. මේ බාපු අය මේ සාමාන්‍ය තියාගන්න අයිතිකාරයෝ ඉන්න ආවොත් දෙනවා මේ එහෙම හංගන්නේ නෑ. චොකලට් එක්කෙනා අර මේ ළඟ ගෙදරක කලින් හිටිය එක්කෙනෙක් මේ අර පැටිය කාලේ නැති වෙලා හිටිය එක්කෙනෙක් චොකලට් එක්කෙනෙක් බෑවුවා කොහොම හරි මේ ගොඩක් උඩ ඉඳලා එයා දවස් 3ක් විතර ගියා අල්ලගන්න මේ වහලට එනවා කූඩේට නම් යන්නේ නෑ. හරි අර. ඒ හිටපු ගෙදරටම ගිහින් කොහොම හරි අපි අල්ලගෙන එයාට දුන්නා. එයා දැන් අර කිරිල්ලියෙක් එක්ක ජෝඩු වෙලා ඉන්නේ. හොඳ චොකලට් කුරුල්ලෙක්. තව තරු සුද්දෙක් බෑවුවා, සුද්දෙක් බෑවුවා. එයාලා ඔක්කොම කූඩේට ආවෙත් නෑ. මේ පෙලක් අය දුන්නා. සුදු එක්කෙනෙක් ඇවිල්ලා එයා නම් ගියා. තව අය ඇවිල්ලා මේ කොහොම හරි දුන්නා. තව සුද්දෙක් ආවා ඇස් කහ මේ එයා අල්ලන්න ගිහින් පෙඳෙක් ගැලවුණා. එයා දුන්නා අල්ලලා. ඉතින් අර කූඩේ ගිහින් පැටියට කොටන්න හදනවා එළියට දාන්න. එයා මේ කූඩේට රිංගලා පැටියට කොටන්න හදනවා. තමා තියෙන්නේ. ආයි වීඩියෝ එකක් ගේන්න අද ඔච්චරයි. මේ සබ්ස්ක්‍රයිබ් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය 1000ට ළඟයි සබ්ස්ක්‍රයිබ්. මේ අනිවාර්යෙන් 1000 ගහමු. 1000 ගහම පරවි ගේනවා. මේ තමා තියෙන්නේ. අද සබ්ස්ක්‍රයිබ් කරන්න, මේ ලයික් දාන්න, කමෙන්ට් කරන්න, අනිවාර්යෙන් කමෙන්ට් කරන්න ඕනෙම තියෙනවා නම් මේ තමා අදට මේ ෂෙයා කරන්න චැනල් එක. යාළුවෝ ඉන්නවා නම් පරවි හදන මේ ෂෙයා කරන්න. අදට ඔච්චරයි. එහෙනම් ආ වීඩියෝ එකක් අදට යනවා..